හරි අද කතා කරමු මේ ගොඩක් අය දෙන ගැටලුවක්. ඒ කියන්නේ මේ බාත් รู ම් එකේ ටැංකියෙන් එන සප්ලයි එක ඇත්තටම වතුර ප්‍රෙෂර් එක මදි කොච්චර ප්‍රෙෂර් කරා අපි ජොයින්ට් දාලා ප්‍රෙෂර් එක මම පෙන්නන්නම් ඒක. ඔය බලනවාදී මේ සිංක් එක ගාවින්න මේ වතුර ප්‍රෙෂර් එක මම පෙන්නන්නම්. මේ ගන්න කොච්චර ප්‍රෙෂර් කරා ටැංකිය උඩ තියෙන්නේ. උඩින් ආවට මේක මේ ප්‍රෙෂර් එක කොච්චර ෆුල් ටැංක් තිබ්බ ටැංකිය මේ වගේ ප්‍රෙෂර් එකකින් තමයි එන්නේ. එතකොට අර කොමන්ඩ් එක ගුණ පිරෙන ප්‍රමාණය ගොඩක් වෙලා යනවා පිරෙන කොමන්ඩ් එකක් වුණත් අර පිරෙන්නේ තමයි වතුර ටැංක් එකේ. එහෙම පිරුණා ගොඩක් තමයි මේ ෆුල් ප්‍රෙෂර් එකේ ඉන්නේ මෙච්චර. ඉතින් අපි බලමු මේ ප්‍රෙෂර් එක කොහොමද වැඩි කරන්නේ කියලා. මම ඉතින් පෙන්නන බෑල් සෙට් එක. හරි වට වෙනවා මේ උඩ තියෙන ටැංක් එක මේ අපි මෙතන මේ ප්‍රෙෂර් කරලා තියෙන මේ ජොයින්ට් වලින් මෙතන එකයි මෙතන දෙකයි මෙතන දෙකයි මෙතන ලයින් එකේ ඉඳලා 3යි 4කින් විතර ප්‍රෙෂර් වෙලා තියෙන ඒක. මේ ප්‍රෙෂර් උනාට මේක මේ අර හරි ස්පීඩෙන් තමයි ඉන්නේ මේවට පේනවා. ෆුල් ඇල්ලදී මේ වතුර වදින ලයින් එක මේක ඉන්ලට් එක ඇතුළට යන එක. ඔය පේන විදිහ අමතර වයල් එකක් දාලා දිනු මේක තමයි අපේ වැඩේ. ඒ කියන්නේ අපි මේක මොඩිෆයි කරපු ගැජට් එක. ඉතින් මේ මම කියන්න කොහොමද වෙන්නේ කියලා. මේකෙන් තමයි ටැංකියේ වතුර පල්ලෙහාට එන්නේ. අපි මේ ලයින් එක වහනවා. මේක අපිට ගන්න පුළුවන් හදිසියට වතුර නැති වෙලාවක. දැන් නෝමල් ලයින් එකේ මේක ටැංකියට වදින එක නේක ගැටලුවක් නැහැ. ඒකෙන් තියෙන මේකෙන් තමයි අපි මේක ඕපන් කරගම. මේකේ ඩිරෙක්ට් වෝටර්. ඒ කියන්නේ ඩිරෙක්ට් වතුර ලයින් එකෙන් එන්නේ. මේකෙන් අපි ඕපන් කරපු ගමන් සම්පූර්ණ වතුර ප්‍රෙෂර් එක පට්ට මිස් හරියට පෙන්නන්න. දැන් බලමු ප්‍රෙෂර් මේ පේන හැදී යන වතුර පාර. ඒ කියන්නේ කලින් ප්‍රෙෂර් වල එක මේ කෙලින්ම ටැප් ලයින් එක තමයි අපි මේක කපල් කරලා තියෙන්නේ. මේ ගොඩක් අය තේරෙන්න කරගන්න හැටි. මේ වැඩෙන් අපිට පුළුවන් සාමාන්‍ය වතුර නැති වෙලා වුණත් මේ වෑල් එක දැම්මම අමතර වෑල් එක අපේ ගෙදර තියෙන අනිත් ටැප් එක කියන්නේ සාමාන්‍ය කුක්සියේ හෝ හැමතැනම තියෙන මේ ටැප් ගෙදර වට පිටාවේ හැමතැනම ටැප් වලින් ටැංකිය වතුර ගන්න පුළුවන් අපේ මේ අනිත් ටැප් වලින්. ඒකත් කරන්න ඇති මේ වෑල් එකෙන් කරන්න පුළුවන්. ඒක මම ස්ක්‍රීන් එකේ හරියට පැහැදිලි කරන්නම්. මෙහෙම කිව්වට ඔයාලට හරියට තේරෙන්න ගන්න නැහැ. මම කෙලින්ම කියන්න මොකද මේක අපි ඉන්ලට් දුන්න හැටි පෙන්වන්න දෙන්නේ නැහැ. මෙතන මේ පස් දාලා වහල් නිසා මේ මම පෙන්වන්නම් මගේ ඩිස්ප්ලේ එකේ කොහොමද හරියට අපිට මේක කොහොමද කනෙක්ට් කරගන්න කියන වෑල් එකට. එතකොට අපි පුළුවන් වතුර නැති වෙලාවට අපි ටැංකියේ වතුර වලින් මුළු ගෙදරම කන්ට්‍රෝල් එක වැඩ ගන්න වතුර ලයින් වලින්. බලමු මේක කරන්න ඩිස්ප්ලේ. අද මම කලින් පෙන්නුව කොහොමද බඩ් ලයින් එක ගහලා තියෙන කියලා. ඉතින් මට යට තියෙන ටික පෙන්වන්න බෑ මොකද පස් වලින් වැහෙල් තියෙන නිසා. ඉතින් මම මේ ස්ක්‍රීන් එකට ගෙනාවා ඒ විදිහට ඇඳලා මොකද මට හරියටම පැහැදිලි ගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලට තේරුම් ගන්නත් පුළුවන්. මේක තමයි normal line එක. මම කියන්නම් පැහැදිලිව. මේ තමයි අපේ water meter එකේ ඉඳන් එන line එක. මෙතන වැල් එකෙන් ඇවිල්ලා මේක normal අපේ වැල් එක හරහා අපි කියන්නේ ටැංකියට වතුර වදින්න ගහන line එක මේක. කියන්නේ මේකෙන් තමයි on off කරනවා ටැංකියට වතුර වදින්න line එක මේක. මේකෙන් ගිහිල්ලා මෙතන බෝල් වැල් තියෙන ගොඩක් අයගේ බෝල් වැල් එකට ගිහිල්ලා වතුර ඕෆ් ෆ්ලෝ වෙන්න තියෙන දැන් ෆුල් පිරුණාම මේක ඔටෝ ඕෆ් වෙන ලයින් එක. ඒ වගේ තමයි මේ වැඩ කරන්නේ බෝල් වැල් සිස්ටම් එක. මේක normal හැම ගෙදරකම තියෙන සිස්ටම් එක තමයි මේ. ඊට පස්සේ මේක අවුට්ලට් එක. ඉතින් මේකෙන් තමයි අවුට් වෙලා සාමාන්‍ය අපේ ගෙදර නම් දැන් මේක ලයින් එක ප්‍රෙෂර් ගන්න මෙතන ෂොකට් තුනක් වගේ දාලා තියෙනවා. මේක ෂොකට් වලින් මේක ප්‍රෙෂර් කරලා උඩින් ප්‍රෙෂර් එකට අරගෙන ඒ කියන්නේ ලොකු පාටෙන් පොඩි එකට එන විදිහට එහෙම පොඩි වෙන අරගෙන ප්‍රෙෂර් කරලා මෙතන වෑල් එක හරහා අපේ washroom එකට එහෙම නැත්නම් bathroom එකට ලයින් එක ඉන්ලට් ඇතුළට යනවා. ඉතින් මේක තමයි normal හැම ගෙදරකම තියෙන සිස්ටම් එක. ඉතින් දැන් මම ගෙනල්ලා තියෙන අර ස්පෙෂල් ලයින් එකෙන් වෙන්නේ අනිවාර්යෙන් ඔයා මේක water meter එකේ එන මේන් ලයින් එකට මේක ටී චොකට් එකක් ගහලා මෙතනින් ජොයින් කරගන්නවා. සාමාන්‍ය මෙතන වෑල් එක ගන්න පුළුවන්. මම පැහැදිලි වෙන්න ඕන මෙතනින් ගත්තේ. ඉතින් එතනින් අරගෙන මේ වගේ බටයක් කරා අරගෙන මෙතන වෑල් එකක් දාගෙන මේ ගිහලා ෆික්ස් කරන්න ඕන අර ටැංකියෙන් අවුට්ලට් වෙන වෑල් එකට මෙහායි. ඒ කියන්නේ මේ අවුට්ලට් වෑල් එක මෙතන නම් වෑල් එකට පල්ලෙහින් දාන්න ඕන මේක මේ අපේ ස්පෙෂල් වෑල් එකේ ටී ෂොකට් එක මෙතෙන් දාලා වා කරන්න ඕන. මේ වෑල් එක නම් වහන්න අවස්ථාවක් නැහැ. මොකද මේක ටැංකිය ඔටෝ ෆුල් වුණාම මේක වැහෙනවා. මොකද බෝල් වෑල් එකක් තියෙනවා. නැත්තම් මේක වහල් දාන්න. ඒක සාමාන්‍ය ඒක කරන දෙයක් නේ අපි. අනිවාර්යයෙන්ම මෙතන සැලකීමක් වෙනවා. මෙතන මේ වෑල් එක කියන්නේ අපි ටැංකියෙන් bathroom එකට එන ලයින් එක ක්ලෝස් කරන එක වහලා දානවා. වහලා දාලා මේ වෑල් එක ඕපන් කරන්න. මේ වෑල් එක ඕපන් කරාම එදින් අපේ water meter එකේ ලයින් එකේ වතුරම තමයි මේකට එන්නේ. මේ විදිහට ඇවිල්ලා normal tap line එක විදිහටම තමයි වැඩ කරන්නේ. එතකොට full speed අපේ එන උපරිම ස්පීඩ් එකෙන් මේ ප්‍රයෝජන ගන්න පුළුවන් වතුර ටැංකියට වඩා. එතකොට අපේ කොමඩ් එක වුණා කොමඩ් එකේ ටැංක් එක වුණා ටක් ගාලා ෆිල් වෙනවා. ඒ කියන්නේ පුරව ගන්න පුළුවන්. ඒ වගේම ටැප් වල උනත් ප්‍රෙෂර් එක ගොඩක් හොඳයි. මොකද මේන් ලයින් එක එන්න නිසා. ඉතින් අනිවාර්යෙන් මේ වෑල් එක වහලා
මේ වැලක ඕපන් කරාම වැඩේ ගොඩ. ඊට පස්සේ මං කිව්වා දැන් මේක මේ එක සිස්ටම් එකක් තමයි මේකෙන් ගන්න පුළුවන් එක වැඩක් මේ ස්පෙෂල් ලයින් එකෙන්. තව වැඩක් ගන්න පුළුවන්. ඒක මං ඊළඟ ස්ක්‍රීන් එකෙන් කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. හරි. ඔයාලට පේනවා දැන් මේ ඊළඟ ස්ක්‍රීන් එක මේ දෙවෙනි ස්ක්‍රීන් එක. මේක තමයි දෙවෙනි වැඩේ. ගන්න පුළුවන් මේකෙන්. දැන් මම අර කලින් කියලා දුන්න සිස්ටම් එකම තමයි තියෙන්නේ මේකේ. මේක නෝමල් ගිහලා වතුර වැදුනා. මේක නෝමල් ලයින් එක. අපි මේ දාපු ස්පෙෂල් ලයින් එක. දැන් අපිට මෙහෙමයි. දැන් හිතමු අපි දැන් සමහර දවස්වල ගෙවල් වල වතුර එන්නේ නැතු යනවා. එහෙම වුණොත් සාමාන්‍ය අපේ ගෙදර වටපිටාවේ තියෙන ටැප් වල උනත් වතුර එන්නේ නැහැ. මොකද ඒ ටැංක් ඒක වලට වතුර ගන්න අපි කෙලින් මීටරෙන්නේ ගොඩක් අය. එහෙම වුණාට පස්සේ දැන් අපිට වතුර එන්නේ නැහැ. හරි ප්‍රශ්නේ. එතකොට බාත්රූම් එකේ වතුර තමයි යූස් කරන්න වෙන්නේ. එහෙම වුණොත් දැන් මම ඔයාලට පෙන්නලා තියෙනවා. ඔයා කරන්න ඕන. ඔයාලට පුළුවන් මේ ටැංකියේ වතුරම මේ අපේ අනිත් ලයින් වල මුළු ගෙදර ඔක්කොගම ටැප් වලට ඒ ලයින් එකෙන් මේ ටැංකියේ වතුරම මේ ස්පෙෂල් වෑල් එක කරා ගන්න. ඒකත් මම කරන්න කියලා දෙන්නම්. කිසි වෙනසක් නැහැ. අර ලයින් එකම තමයි ගන්නෙ. වෙනසක් කරන්න අවශ්‍ය නැහැ. ඔයා මුලින්ම වෝටර් මීටර් එක ගාව තියෙන මේන් වෑල් එක වහගන්න. නැත්තම් අපේ වට්ටුවර රිටර්න් වෙලා ආයි වෙන ගෙවල් වලටත් යන ඉඩ තියෙනවා. ඒක නිසා වෝටර් මීටර් එකෙන් මේ වෑල් එක ක්ලෝස් කරගන්න. ක්ලෝස් කරගෙන මුලින්ම ඊට පස්සේ ඔයා එන්න ඔයාගේ මේ වෑල් එක නම් වැඩක් නැහැ. මේක ඔන් අවස්ථාවේ තිබ්බත් ඔෆ් අවස්ථාවේ තිබ්බා. මොකද මේක මේ බෝල් වෑල් එකක් දාලා තියෙන නිසා ඒකෙන් අපිට ආයි වතුර ටැංකියට වදින්න විදියක් නැහැ. මේක නම් අවශ්‍ය නැහැ. වෑල් එක ඕපන් කරගන්න. ඕපන් කරාම නෝමල් විදියට බාත්රූම් එකට ආයි වතුර යනවා. ප්‍රශ්නයක් නැහැ. ටික බාත්රූම් එකට යන ගමන් මෙතන ටී ෂෝට් එක හරහා අපිට නැවත මේ පැත්තට යනවා. ඇවිල්ලා මේන් ලයින් එකට ෆික්ස් වෙනවා. මේන් ලයින් එක ෆික්ස් වුණ ගමන් ඊට පස්සේ අපේ ටැප් වලට මේ විදියට ගෙදර වටේම තියෙන ටැප් වලට සහ කිචන් එකේ තියෙන හැම තැනකම ටැප් වලට වතුර එනවා ටැංකිය හරහා. ඉතින් මේකෙන් ගන්න පුළුවන් වැඩ දෙකයි. ඒක තමයි මේ මම කිව්වේ. ඉතින් ගොඩක් අය මේ විදිහට කරලා ඇති. මොකද නොකරපු අයට දැනගන්න තමයි වීඩියෝ එක කරේ. මොකක් හරි ගැටලුවක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් හෙල්ප් එකක් දෙන්නම්. මොකද මේ ගැන මොකක් හරි ගැටලුවක් තියෙනවා. ඉතින් මම මේ වගේ වීඩියෝ ගොඩක් කරලා තියෙනවා මගේ channel එකේ. ඊළඟ බලන්න පුළුවන්. අනිවාර්යෙන් channel එක subscribe කරන්න රතු පාට subscribe button එක click කරලා පල්ලෙහාදී. ඒ වගේම bell icon එකත් click කරන්න. එහෙම click කරොත් තමයි මම අලුත් මේ වගේ වීඩියෝස් දාපුවම ඔන්න notification එකක් ගෙන ගන්න පුළුවන්. ඉතින් තවත් අපි අලුත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. අපි random plus